ඔයා දන්නවද? මාසෙකට රුපියල් 30,000ක් වගේ පොඩි ගාණක් දීලා අනාගතයට ආයෝජනයක් කරන්න පුළුවන් හොඳ විදියක්. ඒ කොහොමද? ඔයාට මේ වෙලාවේ ඉන්වෙස්ට් කරන්න පුළුවන් සාර්ථකම විදිය තමයි හොඳ තැනකින් ඉඩමක් ගන්න එක. මොකද වාහනයක් ගෙයක් ගත්තට වටිනාකම හැම තත්පරේම වැඩි වෙන්නේ නැහැනේ. ඉඩමක් ගන්න ලොකු ගාණක් යනවනේ. ඒ වගේම ලොකු ඩවුන් පේමන්ට් එකකුත් දාන්න වෙනවා. ඒකට විසඳුමක් අපි ළඟ තියෙනවා. මුලින් මම මේ ඉඩම ගැන කියලා ඉන්නම්කෝ. පන්නල මැල්ලවගෙදර ප්‍රධාන පාරට මුහුණලා පදිංචියට ව්‍යාපාරයට වගේම ආයෝජනයටත් එකම විදිහට ගැලපෙන NS Residencies වෙතින් හඳුන්වා දෙන The Elasian අලුත්ම ඉඩම් ව්‍යාපෘතියෙන් සංවර්ධිත බිම් කොටස් 65ක් ඔයාට කැමති විදිහට තෝරගන්න චාන්ස් එක තියෙනවා. මේ ව්‍යාපෘතියේ ඉඳලා කටුනායක එයාපෝට් එකට, මීගමුව සංචාරක පුරවරයට සහ කඩවත මීරිගම හයිවේ එකට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. ඒ වගේම කඩවත කුරුණෑගල මධ්‍යම අධිවේගී මාර්ගයේ කන්ස්ට්‍රක්ෂන් පටන් අරන් තියෙන නිසා ලංකාවේ ඕනම තැනකට ඉක්මනින් යන්න පුළුවන්. කර්මාන්ත පුරවරයකට සමීපව තියෙන මේ ඉඩමේ ඉඳලා මාකඳුර සහ බඩල්ගම සෝන් එකට වගේම පන්නල ස්ලිම් ලයින් එකට ඉතාමත් සමීපයි. ඒ නිසා ඔයා ලංකාවේ කොහේ හිටියත් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනව නම් මෙතනින් ඉඩමක් ගන්න එක ඔයාට හොඳ ෆියුචර් ඉන්වෙස්ට්මන්ට් එකක්. ඒ වගේම විදේශගත වෙලා ඉන්න ඔයා මහන්සි වෙලා උපයන මුදලට හරි වටිනාකමක් දෙන්න තෝරගන්න ඕන හොඳම තැන තමයි මේක. මේ ඉඩමේ ඉඳලා මැල්ලවගෙදර නගරයට විනාඩි 2යි, මීගමුව කුරුණෑගල ප්‍රධාන බස් පාරට කිලෝමීටර් 2යි, කොළඹ කුරුණෑගල ප්‍රධාන බස් පාරට කිලෝමීටර් 3යි. ගිරිඋල්ල දිවුලපිටිය නගරවලටත් මධ්‍යස්ථව වගේම රාජ්‍ය හා පෞද්ගලික බැංකු, රෝහල්, පාසල්, සුපර් මාකට්ස් වගේ පොදු පහසුකම් හැම දෙයක්ම අතේ දුරින් තමයි තියෙන්නේ. එතකොට මේ ඉඩමේ තියෙන ෆැසිලිටීස් මොනවද? හොඳ ප්‍රශ්නයක්. මේ ඉඩම ගේටඩ් කමියුනිටි එකක් විදියට තාප්ප සහිතව හවුසින් ස්කීම් එකක් වගේ තමයි ඩිවෙලොප් වෙන්නේ. ඒ වගේම මෙතනින් ඉඩමක් ගන්න ඔයාට තෙකලා විදුලිය, තාරේ පුළුල් මාර්ග සහ කොන්ක්‍රීට් කානු පද්ධති වගේ හැම පහසුකමක්ම හම්බ වෙනවා. මේ හැම බිම් කොටසක්ම සුපර් ෆ්ලැට් නිසා ඔයාට කන්ස්ට්‍රක්ෂන් එකක් කරද්දි අඩු වියදමින් කිසිම ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන්. මෙතනින් අපිට ගෙවීමේ ක්‍රමයටත් ඉඩමක් ගන්න පුළුවන්ද? ඔව් අනිවාර්යෙන්. මේ ඉඩමේ පර්චේස් එක රුපියල් 1,95,000 ඉඳලා පටන් ගන්නවා. කෑෂ් පේමන්ට් එකක් කරන ඔයාට පුළුවන් 12.5ක ඩිස්කවුන්ට් ගන්න. ඒ වගේම කෑෂ් පේමන්ට් කරන්න අමාරු කෙනෙක්ට මෙතන පේමන්ට්ස් ප්ලෑන් කිහිපයක්ම තියෙනවා තෝරගන්න. ඒක නම් ගොඩක් හොඳයි. ඒ ගැනත් කියන්නකෝ. ඔව්, ඔයාට පුළුවන් ලක්ෂ 6ක ඩවුන් පේමන්ට් එකක් කරලා මාස 24ක් පොලි නැතුව ගෙවන්න වගේම 50%ක ඩවුන් පේමන්ට් එකක් කරලා මාස 30ක් පොලි නැතුව ගෙවන්න. ඒ වගේම ඩවුන් පේමන්ට් එකක් කරන්න අමාරු කෙනෙක්ට පුළුවන් ඩවුන් පේමන්ට් එකක් නැතුව සමාන වාරික වලින් මාස 24කින් පොලි නැතුව ගෙවන්නත්. අනික් දේ තමයි කම්පැනි එක හරහා අවුරුදු 5ක් දක්වා ගෙවන්න ගන්නත් පුළුවන්. මේකට ඔයාගෙන් ලියකියවිලි කිසිම දෙයක් අවශ්‍ය වෙන්නෙත් නෑ. 100%ක් නිරවුල් ඔප්පු නිසා ඕනෑම බැංකුවකින් බැංකු ණය පහසුකම් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ වගේ පේමන්ට් ප්ලෑන් ගොඩක් තියෙද්දි අපිට අපේ බජට් එකට සෙට් වෙන ඉඩමක් ගන්න එක හරිම පහසුයි නේද? ඒක ලොකු චාන්ස් එකක්. ඔව් අනිවාර්යෙන්. ඒ වගේම තමා වෙන කොහෙන්වත් හම්බ වෙන්නේ නැති මෙතනින් විතරක් ඔයාට ස්පෙෂලි හම්බ වෙන දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා ලෑන්ඩ් එක විසිට් කරන පළවෙනි දවසේම ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කරොත් ඔයාට රුපියල් ලක්ෂයක ගිෆ්ට් වවුචර් එකක් හම්බ වෙනවා. ඉතින් තවත් බල බල ඉඳලා මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඔයාගේ ෆියුචර් ඉන්වෙස්ට්මන්ට් එක අදම පටන් ගන්න. අපේ හොට්ලයින් එකට කතා කරන්න. NS Residencies 0703 777 333 0703 777 333.